ඔටෝ හබ් හසිත කියන්නකෝ දකුණු ආසියාවේ විශාලම වාහන ඉන්ටීරියර් මොඩිෆිකේෂන් සෙන්ටර් එක. එදිරිසිංහ කුෂන් ඇයි වාහනය මොඩිෆිකේෂන් කරන කෙනෙක් තෝරගන්න ඕන? අපි මොකක් හරි වාහනයක් ගන්නවා නම් ගන්නේ අපි ඒකේ ෆීල් එකට. වාහනයක් ගන්නවා නම් ගන්නේ ඒකේ ඩිසයින් එකට. අපි වාහනයක් ඕඩර් කරන්නේ ඒකෙන්. එතකොට ඒ ෆීල් එක මෙහෙ මේගොල්ලෝ බිල්ඩ් කරනවා ඒ විදියට. ඒක හින්දා තමයි ඒක මෙතනට මැච් වෙන්නේ. එතකොට ඒ ෆීල් එක ඒ තියෙන අපිට අවශ්‍ය ඒ ෆිට් ඇන්ඩ් ෆිනිෂ් එක අපි වචනෙන් කියනවා නම් ඒක මේගොල්ලෝ මෙහෙ ඒ විදිහටම ඒ ලෝකේ වාහනය අස්සේ හදන හින්දා මම හිතන්නේ ඒ ස්ටෑන්ඩඩ්ස් වලට ඒ ෆිනිෂින් වලට අපි කොච්චර වුණත් අපි සාමාන්‍යයෙන් වාහනයක් මෙහෙ ආෆ්ටර් මාකට් මොඩිෆිකේෂන් එකක් කරාම අපිට පොඩ්ඩක් අඩුපාඩු පොඩ්ඩක් සමහරවිට පේනවා. හැබැයි මම මෙතන ඒක දකින්නේ නැති තරම්. ඒක තමයි මෙතන විශේෂත්වය. ඒ කියන්නේ ඩ්‍රයිව් හබ් එකෙන් එන වාහනයකට ඒ කියන්නේ කස්ටමර්ට ඔයා කෙලින්ම රෙකමන්ඩ් කරනවද එදිරිසිංහ? ඔව්, මොඩිෆිකේෂන් එක ඉතින් ප්‍රශ්නයක් නෑ. අපි බලන්නේ ඊට එහා දේවල්. මොඩිෆිකේෂන් එක එදිරිසිංහ නම් ඉතින් ගොඩක් දුරට අහන්න දෙයක් නෑ ඉතින්. එදිරිසිංහ කුෂන් වර්ක්ස් පුද්ගලික සමාගම, නුවර පාර, නිට්ටඹුව..